අයියෝ මේ ජෙරි බල්ලෝ අපිට කවදාවත් ඔළුව උස්සන්න දෙන්නේ නෑනේ. අල්ලා. මාළු මාළු වැව් මාළු. ඒක හොඳ නැවුම් මාළු තමා තියෙනවා. නෝනා බල්ලා ගන්න මාළු. ජයිනු මේ මාළු පරණයි වගේනේ. අයියෝ නෝනා මොනවා කියනවද? ඒක මාළුගේ ඇස් දෙක බලන්න. තවම නෝනා එක්ක කතා කරනවා වගේ තියෙනවා. ඒක අදම අල්ලපු වාවු මාළු තමයි. කකා මොකද්ද? මේ ගෙරි බල්ලෝ ටික කොහෙන් ආවද? අහකට පල යන. කකා මගේ මාළු. අයියෝ මේ ජෙරි බල්ලෝ අපිට කවදාවත් ඔළුව උස්සන්න දෙන්නේ නෑනේ. අල්ලා මාව බේරගන්න. බල්ලෝ ටික මාළු කෑවා. මගේ හුස්මත් ගියා. ඒත් ජයිනු ලෙහෙසියෙන් පරදින්නේ නෑ. මාළු මාළු වාව් මාළු.